වැටුප්පලට අමතරව අනුකමිටුව යෝජනා කරලා තියෙන සෙසු යෝජනා ගැන අපි කතා කරොත් මොකද දැන් මුදල් ප්‍රශ්නේ ආණ්ඩුව කියනවා මුදල් ප්‍රශ්නේ ගැන යම් කිසි ආකාරයක තර්කයක් ගොඩනගන්න පුළුවන්. නමුත් මේ මෙතෙක් කළා නැති මුදල් ලෝන් නැති යෝජනා මොනවාද? අතර මුදල් ලෝන් නැති යෝජනා තමයි විශේෂයෙන්ම අපි දන්නවා විදුහල්පති සේවයේ තියෙන බරපතල ගැටලුවක් තියෙනවා. ඔවුන් විදුහල්පති සේවයට ආවට පස්සේ ගුරු සේවයේ ඉඳන් ඔවුන්ගේ වැටුපාඩු වෙනවා. ඒක බරපතල ප්‍රශ්නයක්. ඒ කියන්නේ ගුරු සේවයේ විදුහල්පති සේවයට ආවම වැටුපාඩු වෙන එක. ඉතින් මේ වැටුප අඩු වීමට ඔවුන් යෝජනා කරලා තියෙනවා විදුහල්පති සේවයට දැන් බඳවගන්නේ විදුහල්පති සේවයේ 3 වෙනි පන්තියට. ඒ වෙනුවට කලින් තිබ්බ වගේ විදුහල්පති සේවයේ 2ට ඒ වගේම 1ටම බඳවා ගැනීම සිදු කරන්න කියන කාරණාව ඔවුන් සඳහන් කරලා තියෙනවා. එතකොට ඒකට වැඩපිළිවෙලක් හදන්න කියලා ඔවුන් යෝජනා කරලා තියෙනවා. ඒ වගේම අපි දන්නවා විශේෂයෙන්ම කඳන් කරන්න ඕනේ ගුරුසා විදුහල්පතිවරුන්ට විශේෂයෙන්ම යම් කිසි විදිහක දීමනා ලබා දී විශේෂ පුහුණු වීම වලට අපි යනවා. ඊළඟට අපි දන්නවා විශේෂයෙන්ම පාඨමාලා කියන උපාධි පදාරන්න එ නැත්නම් තවත් උසස් අධ්‍යාපනය ලබන්න පාඨමාලා වලට යම් කිසි දීමනාවක් ලබා දෙන. ඒ වගේම විදුහල්පති සේවය අපි දන්නවා මාණ්ඩලික සේවාව. මාණ්ඩලික සේවාවක් වුණාට මාණ්ඩලික වරප්‍රසාද ඒවා ලබා දෙන්න කියන කාරණා වුන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අධ්‍යාපන පද්ධතියේ මේ කලකිරීම නැති කරන්න පැහැදිලිවම ගුරුවරුන් සඳහා ගන්න ඕන ක්‍රියාමාර්ග ගණනාවක් යෝජනා කරලා තියෙනවා. සම්පූර්ණයෙන් මේකේ යෝජනා 11 ක්‍රියාත්මක කරලා තියෙනවා. ඒ වගේම අපි දැක්ක ඊයේ දවසේ අපි අධ්‍යාපන ලේකම්වරණයටත් ගිහුවා ගුරුසා විදුහල්පතිවරුන්ගේ උසස් වීම වෙනුවෙන් අපි දන්නවා වෘත්තීය සමාලෝචනයට ගුරුවරයා ලක් වෙන්න ඕනේ. 2014 මේ අපිට නව සේවා ව්‍යවස්ථාවක් ක්‍රියාත්මක වුණේ 2014 ඉඳන් 2023 වෙනකන් වෘත්තීය සමාලෝචනය සඳහා ක්‍රමවේදයක් සකස් කරලා නැහැ. ක්‍රමවේදයක් සකස් කරන්නේ නැතුව වෘත්තීය සමාලෝචනය ප්‍රජාතන්ත්‍රවාදයක් නැද්ද මේ රටේ?